අද වීඩියෝ එකේදී අපි කතා කරමු ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා වගේම ඒ හරහා මුදල් උපයන්නේ කොහොමද කියලා. I always take it up on it. I always give it 100. Don't need a love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a ඔයා මේක තුලා ඉන්නේ SL Tharusha Academy YouTube channel එකේ තවත් brand new episode එකකුත් එක්ක. ඉතින් දැන් ඔයා මේ ටිකකට කලින් වීඩියෝ එකක් බැලුවා නේද? ඉතින් මෙන්න මේ වීඩියෝ එක මම ක්‍රියේට් කරේ ෆොටෝස් කිහිපයක් කැප්චර් කරගෙන. සාමාන්‍යයෙන් මම ෆොටෝස් 300කටත් වඩා කැප්චර් කරා මෙන්න මේ වීඩියෝ එක ක්‍රියේට් කරන්න. ඉතින් දැන් මෙන්න මෙහෙම ෆොටෝස් අරගෙන මෙන්න මේ වගේ වීඩියෝ එකක් මම ක්‍රියේට් කරලා දිනවනේ. මෙන්න මෙහෙම ක්‍රියේට් කරන වීඩියෝ වලට තමයි ස්ටොප් මෝෂන් වීඩියෝ කියලා කියන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට ඒ කියපු දේ තේරෙන්නේ නැති කියලා. මම තව උදාහරණයක් කරන් කියන්නම්. දැන් මොකක් හරි දෙයක් තියෙනවා ඒක ක්‍රියා කරන විදිහ එක එක අවස්ථාවලදී මම ෆොටෝ කිහිපයක් ගන්නවා. ඊට පස්සේ මම මේ ගත්තු සේරම ෆොටෝ ටික වීඩියෝ එඩිටර් එකකට දාලා එක වීඩියෝ එකක් හදා ගන්නවා පොඩ්ඩක් ස්පීඩ් කරලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒක එක වීඩියෝ එකක් විදිහට ප්ලේ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ස්ටොප් මෝෂන් වීඩියෝ ක්‍රියේට් කරන්නේ. ඉතින් අද වීඩියෝ එකේ ප්‍රධාන මාතෘකාව උනේ ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ක්‍රියේට් කරන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් ඔයා දැකලා ඇති දැනටමත් YouTube එකේ තියෙනවා මෙන්න මේ වගේ වීඩියෝ එළවලු කපනවා එහාට මෙහාට යනවා. ඉතින් මේ හැම එකම ක්‍රියේට් කරලා තියෙන්නේ ස්ටොප් මෝෂන් වීඩියෝ. ඉතින් ඔයා දන්නවා ඇති YouTube එකේ මෙන්න මෙහෙම අප්ලෝඩ් කරන වීඩියෝ වලට සාමාන්‍යයෙන් ඒකොල්ලන් කියලා තියෙන දේවල් සම්පූර්ණ වුණාට පස්සේ මුදල් උපයන්න පුළුවන් නේ. සාමාන්‍ය වොච් අවර්ස් 4000 සබස්ක්‍රයිබ් 1000. ඉතින් ඒකොල්ලෝ දැනටම මේවා සම්පූර්ණ කරගෙන ඉවරයි වගේම ඒකොල්ලන්ගේ මෙන්න මේ වීඩියෝ වලට ස්ටොප් මෝෂන් වීඩියෝ වලට ගොඩක් views යනොත් ඔයා දැකලා ඇති. ඉතින් මම හිතනවා මේ දැන් මම කියපු දේවල් වලින් ඔයාලට තේරෙන්නේ නැති කියලා. ස්ටොප් මෝෂන් වීඩියෝ ක්‍රියේට් කරලත් අපිට YouTube එක හරහා මුදල් උපයන්න පුළුවන් කියලා. අපිට මේ වැඩේට AI මෝඩ් නැහැ. ඉතින් මම AI පාවිච්චි කරලානේ මේ දවස් ටිකේම වීඩියෝ ගෙනාවේ. ඉතින් මම හිතුවා වෙනස් දෙයක් කරන්න ඕනේ කියලා. ඒ හින්දා තමයි අද වීඩියෝ එක ඔයාලට අරන් ආවේ. හරි ඉතින් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ පොඩ්ඩක් කියන්න දිනවනේ. ඔය channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා නැත්නම් තාම channel එක subscribe කරලා එකතු වෙන්න. හරි ඉතින් අපි යමු වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඉතින් ඔයාලට මේ වැඩේට පොඩි දේවල් කිහිපයක් ඕන වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ චූටි ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරන්න මෙන්න මේ වැඩේට. ඉතින් මේක පාවිච්චි කරන්න මොකද ෆෝන් එක අපි ෆොටෝස් කැප්චර් කරනකොට මේක හෙල්ලෙන්නේ නැතුව තියෙන්න ඕනේ. ඒ හින්දා තමයි මේ ට්‍රයිපෝඩ් එක මම යූස් කරන්නේ. ඒ වගේම ඔයාලට ස්ටොප් මෝෂන් වීඩියෝ එකට මොන වගේ එකක්ද හදන්න ඕනේ කියලා ඔයාම කල්පනා කරලා බලන්න. ඉතින් මම මෙන්න මේ විදිහට කාර් එකක් තෝරගත්තා මේ වැඩේට. ඉතින් මේක පාවිච්චි කරලා තමයි මේක පොඩ්ඩක් මූව් වෙන විදිහට තමයි අපි අද වීඩියෝ එක කරන්න යන්නේ. ඉතින් ඔයාලට මේ වැඩේට තව පොඩි දෙයක් ඕන වෙනවා. ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකට පොඩි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මේ ඇප් එකේ නම තමයි ස්ටොප් මෝෂන්. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකට ගිහලා ස්ටොප් මෝෂන් කියලා සර්ච් කරලා තියෙන ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් මම නම් යූස් කරන්නේ මෙන්න මේ ඇප් එක. මෙන්න මේ ඇප් එක පාවිච්චි කරලා මට ලේසියෙන්ම ස්ටොප් මෝෂන් වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප් එකම යූස් කරන්න. හරි. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. අපි යමු වීඩියෝ එකට. මේ වැඩේට ඔයාලට ස්ටොප් මෝෂන් ඇප් එකක් ඕනි වෙනවා. ඉතින් මම මේ ඇප් එකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ link එක follow කරලා මේ ඇප් එක ලේසියෙන්ම download කරගන්න. ඉතින් මේ ඇප් එකේ open interface එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මම මෙන්න මේ විදිහට new project වලට ගිහිල්ලා අලුතෙන්ම වීඩියෝ එකක් create කරගන්නවා. ඉතින් ඔයාලට එතෙන්ට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට setting වලට ගිහිල්ලා මේකේ
මේක ස්පීඩ් එක කියන්නේ මූව් වෙන්න ඕනි ස්පීඩ් එක ඔයාලට පුළුවන් මෙතනින් වෙනස් කරගන්න. ඒ වගේම මෙන්න මේ ෆේඩ් එක ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. රොටේට් එක වගේ දේවල් මෙතනින් ඔයාලට වෙනස් කරගන්න. ඉතින් මෙතනින් ඔයා ඒ දේවල් සියරම වෙනස් කරගෙන ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් කැමරා අයිකන් එක මත ක්ලික් කරන්න. ඊට පස්සේ එතෙන්ට ගිහිල්ලත් මෙන්න මේ වගේ ගොඩක් දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ගිහිල්ලා මේ ටිකත් මට අවශ්‍ය විදිහට හදා ගන්නවා. ඉතින් ඔයාට ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන විදිහට ඔයාට පුළුවන් මෙන්න මේ දේවල් ටික හදා ගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මේ දේවල් ටික වෙනස් කරලා හදා ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ වීඩියෝ එක කැප්චර් කරන්න පටන් ගන්න. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ අතින් මේ ෆොටෝ එක ගානේ කැප්චර් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කවුන්ට් ඩවුන් එකක් දාලා ඔයාගේ ෆොටෝස් කැප්චර් කරගන්න. ඉතින් ඒක තමයි ගොඩක්ම ලේසි සහ ගොඩක්ම පහසු වෙන්නේ. මොකද ගොඩාරියක් ෆොටෝ එක අපිට කැප්චර් කරගන්න සිද්ධ වෙනවනේ. ඉතින් ඒ හින්දා ඔයාලට පුළුවන් කවුන්ට් ඩවුන් එකක් යූස් කරන්න. ඉතින් මම මෙතන කවුන්ට් ඩවුන් එක විදිහට 3 වගේ දීලා මම මේක ඕකේ කරනවා. හරි දැන් ඔයාට තියෙන්නේ ඔයාගේ කායක මූව් වෙන්න ඕනේ. ඔයාගේ වීඩියෝ එකට අවශ්‍ය ෆොටෝ ටික මෙන්න මේ විදිහට කැප්චර් කරගන්න. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ කායක නැත්නම් ඔයා වෙන මොකක් හරි වෙන්න පුළුවන්. ඔයාගේ ඒ දේ පොඩ්ඩක් පැත්තකින් තියාගෙන ඒක ඔයාට මූව් වෙන්න ඕන විදිහට හදා ගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය ෆොටෝස් ටික ගන්න එක. හරි ඔයා ඉස්සලා මෙන්න මේක මත ටච් කරන්න. ඊට පස්සේ මේ කවුන්ට් ඩවුන් එක යන වෙලාවේ ඔයාගේ වෙනස් වෙන්න ඕනි දේවල් මෙන්න මේ විදිහට වෙනස් කරගන්න. ඊට පස්සේ ආයෙත් කවුන්ට් ඩවුන් එක යන වෙලාවේ ඒක ආයෙත් වෙනස් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එකට එන්න ඕනි ෆොටෝස් ටික හදා ගන්න ඕනි. ඉතින් ඔයාට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේ ඇප් එක භාවිතයෙන් මෙන්න මේක කරගන්න. ඉතින් ඔයා නෝමලි ෆොටෝස් ගන්න ගියොත් ඔයාට මේ වැඩේ හරියටම කරගන්න බැරි වෙනවා. ඉතින් ඔයාට දැන් මම මේ කැප්චර් කරපු ෆොටෝස් සේරම මේ විදිහට ප්ලේ කරලා පෙන්නුවොත් ඔයාට මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප් එක පාවිච්චි කරලා මේ වැඩේ ලේසියෙන්ම කරගන්න. ඒ හින්දා තමයි මම මේ ඇප් එක විශේෂයෙන්ම ඔයාට පෙන්නුවේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් ෆොටෝස් ගණනාවක් ඇදලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් සෙටින් වලට ගිහිල්ලා මේ ෆොටෝස් රන් වෙන්න ඕනි ස්පීඩ් එක හදා ගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ ගත්තු සේරම ෆොටෝස් ටික මෙන්න මේ විදිහට එක වීඩියෝ එකක් විදිහට ප්ලේ වෙනවා. හරි දැන් ඔයා මෙතනින් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ ඔයාගේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙනවා. අන්න ඒක මත පහළ තියෙනවා තිත් තුනක්. අන්න ඒක මත ටච් කරලා ඔයාට පුළුවන් සේව් දෙන්න. සේව් දුන්නාට පස්සේ එක්ස්පෝර්ට් මීඩියා කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මේක වර්කින් වෙනවා. ඊට පස්සේ ඔයාට ඔයාගේ ෆයිල් එක තෝරන්න වෙනවා. මේක සේව් වෙන්න ඕනි කොතෙන්ටද කියලා ලොකේෂන් එක තෝරන්න ඕනි. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන සේව් දෙන්න. සේව් දුන්නාට පස්සේ ඔයාට පුළුවන් බලා ගන්න පුළුවන් වෙනවා ෆයිල් සක්සස්ෆුල් සේව් කියලා. ඉතින් ආයෙත් ඔයා මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඉතින් එක වීඩියෝ එකක් විතරක් හරියන්නේ නැහැ නේ. ඉතින් මම මේ විදිහට තව වීඩියෝ එකක් මේ ආයෙත් ක්‍රියේට් කරගන්නවා. ඒ විදිහටම මේ විදිහට ફોකස් කරලා ෆොටෝ එකෙන් ෆොටෝ එක මේ විදිහට කැප්චර් කරගෙන යනවා. ඉතින් ඒකට මම ටයිමර් එකක් දාලා තමයි කරන්නේ. එතකොට ගොඩක් ලේසි සහ පහසුයි මේ වැඩේ කරගන්න. ඉතින් මම මෙන්න මේ සෙටින් ටිකත් අර වීඩියෝ එකේ විදිහටම හදා ගන්නවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඉතින් මෙතන තියෙනවා තව ගොඩක් දේවල් වලට පුළුවන් ફોකස් කරන්න. අන්න ඒ වගේ ගොඩාරියක් දේවල් කරගන්න පුළුවන් මේ ඇප් එක හරහා. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන වීඩියෝ එකක් මේ ඇප් එක හරහා ක්‍රියේට් කරගන්න. ඉතින් මම මෙන්න මේකත් කවුන්ට් ඩවුන් එකක් දාලා මේ විදියට මගේ වීඩියෝ එකට එන්න අවශ්‍ය ෆොටෝස් ටික ක්‍රියේට් කරගන්නවා. ඉතින් ඒකෙත් මම මෙන්න මේ විදියට ටග් ගාලා ක්‍රියේට් කරගන්නවා. මොකද වීඩියෝ එක ගොඩක් දික් වෙනවනේ. එහෙම වුණොත් බෝරින් වෙනවා. හරි. ඒකත් මෙන්න මේ විදියට හදාගෙන වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒ වීඩියෝ ක්ලිප් එක සේව් කරගන්න. ඉතින් මම ඒ වීඩියෝ ක්ලිප් එකත් මෙන්න මේ විදියට සේව් කරගන්නවා. ඉතින් ඉස්සෙල්ලා වගේමයි සේව් ගිහිල්ලා එක්ස්පෝර්ට් ගිහිල්ලා ඔයාගේ වීඩියෝ එක සේව් වෙන්න ඕනේ ලොකේෂන් එක තෝරලා සේව් දෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් තවත් වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට තවත් වීඩියෝ එකක් ක්‍රියේට් කරගත්තා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. ඒක නම් පොඩ්ඩක් ලස්සනට ආවා. හැබැයි ඒකේ පොඩි අවුල් ටිකක් තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ එකක් ක්‍රියේට් කරනකොට ගොඩක් මතක තියාගන්න ඕනි ගොඩක් දුරට පරතරය තියන්න එපා. ඔයාගේ පොඩ්ඩක් ලගින් මේ ෆොටෝස් ටික ගන්න. එතකොට ඔයාට ලස්සන වීඩියෝ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම වීඩියෝ එකක් ක්‍රියේට් කරගත්තා. ඔයාට බලා ගන්න පුළුවන් වෙන එක ගොඩක් ලස්සනට අවිලා තියෙනවා. ඉතින් ඒකත් මම කලින් වගේම සේව් කරගන්නවා. ඉතින් ඔන්න අපි වීඩියෝස් 3ක් සේව් කරගෙන ඉවරයි. දැන් මම යනවා CapCut එකට. CapCut එකට ගිහිල්ලා මේ සේරම එඩිට් කරගන්නවා. ඉතින්
CapCut එක මම තෝරගත්තේ ඒකේ ගොඩක් පහසු ඉන්ටර්ෆේස් එක නිසා. ඉතින් මම මේ විදිහට වීඩියෝ ක්ලිප් ටික මේකට ඇතුළත් කරගත්තනේ අපේ ටයිම්ලයින් එකට. ඉතින් මම මේක ඉස්සෙල්ලාම සැචුරේෂන් එක, බ්‍රයිට්නස් එක, ඒ වගේම කලර් ග්‍රේඩින් එක මගේ වීඩියෝ එකට ගැලපෙන විදිහට මම මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය තැන් මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ ඒවා ස්ලෝ මෝෂන් වෙන්න ඕන නම් ඒ විදිහට ස්ලෝ මෝෂන් කර ගන්නවා. ඊට පස්සේ මම අවසානයේට කරේ මෙන්න මේ විදිහට මගේ කායකට එන්න ඕනි සවුන්ඩ් එක මේ විදිහට ඇතුළත් කරගත්තු එක. ඉතින් මේක හරිම ලේසි. ඉතින් මම වීඩියෝ එකේදී ගොඩාක් මහා ලොකුවට මේක ගැන කියන්න ඕනේ. අපි හැමෝම දන්නවනේ වීඩියෝ එකක් එඩිට් කරගන්න. ඉතින් ඒ නිසා තමයි මම මේක ගෙනාවේ නැත්තේ. ඉතින් මෙතෙන්දී ඇත්තටම ගොඩක් ලොකු දෙයක් කරන්න නෑ. වීඩියෝ එක ඇතුළත් කරගත්තා, අපිට ඕන විදිහට එක හදාගත්තා, ඒ වගේම ගැලපෙන විදිහට ඕඩියෝ එක ඇතුළත් කරා. ඊට පස්සේ එක්ස්පෝර්ට් වෙන්න තමයි දාන්න තියෙන්නේ. එක්ස්පෝර්ට් වෙලා ඉවරනට පස්සේ ඔයාලට අවසාන ෆයිනල් රිසල්ට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අවසාන අවුට්පුට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට ස්ටොප් මෝෂන් වීඩියෝ ගැන පොඩි හරි අදහසක් ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. හරි, ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම SL තරුෂ අකාඩමි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එක ප්‍රෙස් කරලා තියාගන්න. ඒ වගේම සෝෂල් මීඩියා වල SL තරුෂ අකාඩමි අපිව ෆලෝ කරලා තියාගන්න. හරියටම ඉතින් තවත් මෙන්න මේ වගේ අලුත් brand new episode I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain, I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy, think that it was meant to be, living in a time where disease is on every screen, I won't let them fester me, I know most are festering, negativity is a plague for the mentally weak, no mercy, all I got is working, never stop searching, never quite so thirsty, I'm toxic and psychotic, with this logic you can't stop